ආරාධනා කරලා ජනපති ගෞරවයෙන් පිදුම් ලැබුවා. මං දවසක් ගීතය ඇහුවා. කුණු හරප ගොඩ මැද්දේ ගීතේ කුණු හරප ගොඩක්. ලෝක ප්‍රකට වෙලා සම්මාන පිදුවා. දැන් උන් හිටි තැන් නෑ හැබැයි. නමුත් පිදුවා. මේ ගීතවලට දෙන්න ඕන සම්මාන. මේ මෑතක කොල්ලෙක් ලියලා, කොල්ලෙක්මයි කියන්නේ ගීතය. තරුණ පහේ ඇත්තෝ. මේ ලෝකයේ මෙහෙම විනිවිද දැක්කට වටිනාකමක් දෙන්න ඕන. පොඩි අම්මා අම්මා මයි තාම වැරදුනේ අපි නිසයි ඈ වැරදිද කොම? බක්මහේ කෝල් බිජු පුපුරන දාක නංගියේ අම්මගෙන් උඹ ඉල්ලනවද ගේම? තනේ කඩා විසි කර පත්තිනි වී නම් අනේ හාමතේ අපි මැරිලා ඒනම් වනේ පෑරෙන්නේ වන පළ විස වී නම් නගේ දැන් යමන් පඬිපුර ගිනි තියපන්. සතා කියා ඉඳ හිටකදී ඇහුණාට කතා හදන උන් සේරම බෝසත්ද? යකා වැහෙන්නට පෙර උඹේ අයියාට කතන්දර එපා වැඳපන් අම්මාට. දන් කඳ නැති දාට රන් කඳ වී පෙනිලා ලොකු හාමුදුරුවෝ ඉඳ හිට බණ පද එව්වා. මුචලින්දගේ ඇහේ නයි කඳුලක් නැටුවා. අපේ අම්මා බණ කතාවක් බුදු ගෙයි ලිව්වා. රත්තුණු යකඩ ලෝකුරු ගෑනුත් තැලුවා.